මං මේ දොස් පරොස්ස එහෙම කියනව නෙමෙයි. අපේ කිරි අම්මලා කිරි අත්තලා හරි ඊරිසියයි. ඔය එක කිරියත්ත කෙනෙක් ආවට වඩා වේගෙන් ආපහු යනවා උදේ. මං ඇහුවා කොහෙද යන්නේ? කියපු විදිහටම කියන්නද? අරක අතන ඉඳගෙන කිව්වා. කවුද? අනේ වෙන කෙනෙක් ඇවිල්ලා උන්ද හේත්තු වෙන කණුවට හේත්තු වෙලා. ගත්තේ නෑ සිල්. අනේ අට සිල් දස සිල් කියලා කියන්නේ කන එකක්ද බොන එකක්ද කියලාවත් දන්නේ නෑ. ඇවිල්ලා ඉඳ ගන්නවා. මූණක් බලලා හිනා වෙන්නේ නෑනේ සිල් ගත්තහම. හෙන ගහනවද හිනා වුණා කියලා? බුදුවරු කොහොමද ඉගැන්නුවේ? හිනා වෙන්නලු කතා කරන්නලු. කවුද ඔය ඉගැන්නුවේ? බුදුවරු. අර ගේන බඩු අඩු කරගන්න. මම මේ වෙන කතාවක් මේ කියන්නේ. අර මේක දන්න හින්දා. ඔය සිල් මුදවලා උදේ යනකොට මූණ දෙක වෙලා. ඇයි කියලා අහනකොට උණු වතුර බෝතලේ පිදිලා. ගේන බඩු අඩු කරගන්න ඕනේ. හරි පරිස්සමට හොඳේ. ඔය ගෙදර තියෙන සේරම උස්සගෙන එන්න එපා. ඔය කොළඹ පැත්තේ බණකට ගිහිල්ලා ඉන්නකොට එක කිරියම්ම කෙනෙක් ඉන්නවා. ඔය ඒක අර අපේ අම්මලාගේ තියෙනවනේ අර කර හරහා දාන පොඩි පොකට් එක. අර පොඩි පොඩි අයිටම් දාගෙන ඉන්නේ. මුන්ද මේකට අත තියාගෙන ඉන්නවා. චලං ගාලා හෙනවා වඳිනකොට. බලනකොට රත්තරන් බඩු ටික දාගෙන ඇවිල්ලා. බයට අය මොන සිල්ද? අරකේ අත. මං කිව්වා ඕකම භාවනාවට ගන්න. ඒ උන්දගේ හිත වෙන කොහාටවත් යන්නේ නෑ. එතනමනේ. ඒ හින්දා පුරුදු වෙන්න සිල් ගන්නකොට. සිල් ගන්න හම්බෙන්නේ හරි අහම්බෙන්. එහෙම සේරටම සිල් ගන්න බෑ. ඒකට සංසාරේ හොඳ පුරුද්දක් තියෙන්න ඕනේ.